පොඩි බඩගින්න ඔබට සද්ද දානවා නම් සද්ද වහන්න මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. ඖෂධ වර්ග 60ක මිල අද සිට 116 කින් අඩු කිරීමට නියමිතයි. සෞඛ්‍ය අමාත්‍ය කෙහෙලි රමුක්වැල්ල මෙම ගැසට් නිවේදනය නිකුත් කළේ පසුගිය 15 වනදායි. ඒ අනුව පැරසිටමෝල් මිලිග්‍රෑම් 500ක පෙත්තක මිල රුපියල් 349ක්, තයිරොක්සින් මයික්‍රෝග්‍රෑම් 50ක පෙත්තක් රුපියල් 1210ක් බවටයි ගණනය කර ඇත්තේ. ඉන්සියුලින් මිලිග්‍රෑම් 10ක කුප්පියක් අලෙවි කළ යුතු උපරිම සිල්ලර මිල සටහන් කර ඇත්තේ රුපියල් 2270ක් ලෙසයි. ඖෂධ වර්ග 60ක මිල අද සිට අඩුවීම සම්බන්ධයෙන් පෞද්ගලික ඔසුසැල් හිමියන්ගේ සංගමේ සභාපති චන්දික ගංකඳ මෙලෙස අදහස් පළ කළා. ඇත්තමයි ලංකාවේ තියෙනවා ඖෂධ වෙළඳ නාමයන් 1200ක් පමණ. ඒකෙන් 60ක් ආසන සංඛ්‍යාවක් තමයි ඖෂධ වෙළඳ නාමයන් 60කට ආසන සංඛ්‍යාවක් තමයි මිල අඩු වෙන්නේ. කෙසේ වෙතත් ඒ 60 තුල ඖෂධ වෙළඳ නාමයන් 400ක් පමණ තියෙනවා. මේක සාමාන්‍ය පොඩි සංඛ්‍යාවක් වගේ පෙවුනට ලංකාව තුළ බහුලවම භාවිත වන ඖෂධ වලින් සමස්ත කටයුතු 100 ගණන්ක් ඉඳ බලව 100 50කට ආසන සංඛ්‍යාව මේ 60 තුල තිබෙනවා. එතකොට මේ බහුලම භාවිත වෙන ඖෂධ 60ක් තමයි මේ අඩු වෙන්නේ. එතකොට අපි ෆාම්ස්මියන්ගේ සංගමයේ විදිහට අපි අද දින සිට මේ රටේ මහජනතාව වෙනුවෙන් මේ අඩු වුණු ඖෂධ වල වාසිය මේ රටේ මහජනතාවට දෙනවා. මම සීලුම ඖෂාල හිමියන්ගෙන් ඉල්ලා සිටිනවා අද දින සිට මේ අඩු කර මිල වාසිය මේ රටේ මහජනතාවට ලබා දෙන්න කියලා. කෙසේ වෙතත් රජයේ වෛද්‍ය නිලධාරින්ගේ සංගමයේ පවසන්නේ ඖෂධ මිල තවත් අඩු විය යුතු බවයි. 600කින් වැඩි වෙච්ච ඖෂධයක මිල 116කින් අඩු කරන එක මං හිතන්නේ සාධාරණීකරණය කරන්න පුළුවන් කියලා. අපි අඩු ගානේ ඊට වඩා තව දෙතුන් ගුණයකින්වත් සමහර ඖෂධවල මිල අඩු කරන්න පුළුවන් නම් සහ අපි විශ්වාස කරනවා මිල පාලනය කළ හැකි ඖෂධ ප්‍රමාණය වැඩි කරන්න ඕන ලැයිස්තුව. අටේ භාවිතා වෙන්නේ ඖෂධ වර්ග 1300ක් විතර. එතනින් මිල පාලනය කියන ඖෂධ වර්ග 100ක විතර නම් එතනිනුත් මිල අඩු වෙන්නේ ඖෂධ වර්ග 60ක විතර නම් ඉතුරු 1250 භාවිතා කරන මේ රටේ ජනතාවට මොකද වෙලා තියෙන ඉරණම. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.